महेश मधुशंकर अंगन क्षेत्र अंगन भूमिका दखन महेश मधुशंकर समगिन करण मेन्न मे विधियट चैनल आलू तीन आलू एक नाम एवं तब मत मगे चैनल सब्सक्राइब नौकर मगे वीडियो वन बालने आलू एक नाम वाट पुल वन इधर मेवागे वीडियो वन ही नोटिफिकेशन लंगट मगेन गैनल सब्सक्राइब कर लियागा मंगवाट तर तुर गेने मातृ कावट दिवसेना खालिया रंगने निहिडवेला हिटपु महेश आयत रंगने टेकतुवेला ओ मम खालिया रंगने ऐतुना करमिन हिटपु अय टेलीनाट्यनु अकमेत्तेंगुनत अयिन वेन्नमट सिदुना हबै मम देन आयत अय टेलीनाट्यट एकतुवेला इन्नवा महेश अय टेलीनाट्यन इवत्तुने मवक्वेन्न सूदानमिन हिटपु निसामद मवक्वेन्न सूदानमिन हिटपु निसा तमै मम नाट्यन अयिन्नुने एक तमै प्रधान हेतुव एवागेम ए नाट्य मगे चरिते वेनुवेन मट गुटिकन्न वेटेन्न वगे दर्शन ए सीमावे करन्न तिब्बा मांगिटपु तत्ते एक मट ए वगे देवल करन्न बहे अध्यक्ष समन्नायत मम ए वगे देवल करन वट बाय उना मम सहेन अंडुवा नाट्य निवत्तेन्न सिदु वेच्च निसा अय टेलीनाट्य तेमा गीते वाहने यद्दि ऐहिला मट अंडुनहम मगे समिया किव्वा दुक वेन्न एपा ओयाटे चरिते आयत करन्न लबे कियला एत अयिन्नुन नाट्यक චරිතයක් ආයත් කරන්න ලැබෙයි කියලා මම කීයකටවත් හිතුවේ නැහැ. මගේ අම්මා මට දුක හිතේ කියලා හොරෙන් තමයි ඒ දවස්වල නාට්‍ය බලන්නේ. නාට්‍ය ඉවත් වුණාට පස්සේ ඒ කෙනාට ආයෙත් නාට්‍යයට එන්න ලැබෙන්නේ නැහැ. ඔව්. සාමාන්‍යයෙන් නාට්‍යයකින් කෙනෙක් ඉවත් වුණාම වෙනත් රංගන ශිල්පියෙක් හෝ ශිල්පිනියක් ඒ චරිතය කරනවා. මමත් නාට්‍යයෙන් ඉවත් වුණාම මේනකා ඒ චරිතය කළා. නමුත් ආයෙත් ඉවත් වුණු කෙනාට ඒ චරිතය කරන්න ලැබෙන්නේ නැහැ ලංකාවේ නිර්මාණවල. මම කළ කැපකිරීම නිසා मटे निर्माणेट आय संबंध लभुने आयद नाट्येट एकतु नहम कोहमद लभुन प्रतिचार मम नाट्येट नवद संबंधु नाट पस्य विकाशेवुन पलमु कोटिस एक लक्ष हेत्तेर नवदाहक वितर नरबला तिब्बा माव आदरेन आयद पिलिगान्न वकेला तमाय वडाकाय केला तिब्बे सामान्यें कियाने गहनु आयत कैमति नै केलाने नमुद लंकावे वगेम विदेश रटवले इन बोहो दने मम आयद नाट्येट एकतु वीम गेन सतुटु वेला तिब्बा महेश देन दरुव देन्ने के मवाग एनिसा वेनदट वडा वगकीम सहगत वेन्न सिदु वेनवा नेद इस्सर नम रूगत किरीम वलट गियाम रूगत किरीम करन इन्नने हितेन्ने हबै देन इक्मनट गेदर एवित दुवाय पुताय एक्क इन्न तमाय कैमती मगे पुताट देन अवुरुदु तुनहमाराय पुता टिकक लोकु निसा एया सेल्लम कर कर इन्नवा दुवा तात्तट एकतुई मगे अम्मत पुताय दुवाय बला गन्न इन्न निसा मट पहसुई समिया कवदावत महेशट रंगनेट तहांची दाला नैद्द संपत् हरिम होंद केने टिकक सराय हबै एया मट तहांची दाला नै मम एया एक्क विवाह उने तेनिसा मट कलिम प्रेम संबंधता तिबिला तियेनवा ए संबंधता एक्क बलाद्दी संपत् कियन्ने मट वदयक नोदी हिटपु केने එයාගෙන් මට කිසිම පීඩනයක් නැහැ. මම වැරද්දක් නොකරනවා කියලා දන්න නිසා එයා මම වැඩකට ගියත් කරදර කරන්නේ නැහැ. එයා පයිලට් කෙනෙක්. මේ ළඟදි සිඩ්නි ගිහින් ගෙදර ආවේ පාන්දර. ඒ ඇවිත් අනෙක් පැත්තේ මාව රූගත කිරීම වලට ඇරලවන්න එක්ක ගියා. සැමියා සීමා දාන්නේ නැති වුණාට මවක් නිසා මහේෂ වෙනදට වඩා සොයන් වාරණ දාගෙන ඇති නේද? අම්මා කෙනෙක් වෙන්න කලින් ඉඳන් මට සීමා ටිකක් තිබ්බා. උදාහරණයක් විදියට රංගනයට උනත් ලිප් කිස් එකක් දෙන්න මම කැමති නැහැ. ඒ වගේ ඇඳුම් සම්බන්ධයෙන්ත් මට සීමා තිබ්බා. මම දාගෙන ඉන සීමා නිසා මට හොඳ වැඩ නැති වෙලා තියෙනවා. සමහර වැඩ අහිමි වීම ගැන දුකක් නැද්ද? කිසිම දුකක් නැහැ. සමහර නවකයේ හිතාගෙන ඉන්නේ සමහර ඇඳුම් ඇඳම ඇඟ පෙන්නුවාම ජනප්‍රිය වෙනවා කියලා. නමුත් මට එහෙම අමුතුවෙන් දේවල් කරලා ජනප්‍රිය වෙන්න අවශ්‍යුනේ නැහැ. තාමත් එහෙමයි. මට ප්‍රේක්ෂකයන්ගේ ආදරය අඩු වෙලත් නැහැ. මගේ වටිනාම සම්මාන දෙක gedera තියෙනවා. ඒ මගේ දරුවෝ. දුවෙක් කියන්නේත් වගකීම් ගොඩක් නේද? ගැහණු දරුවෝ පරිස්සම් කරන්න අද සමාජයේ හැරිම අමාරුයිනේ. ඇත්තටම දුවෙක් කියන්නේ වගකීම් ගොඩක්. ආදරෙන්නේ වගකීම් දරනවා. සැමියාව ඔබට ලැබුණෙත් කලාව නිසාද? කොරියාවේ සංචාරයකට ගිය වෙලාවේ තමයි මට සම්පත්ත මුණ ගැහුනේ. ඒ එයාගේ යාළුවෙක්ගේ මාර්ගයෙන් අපි යාළුවෝ වගේ කතා කරන්න ගත්තා. ඊට පස්සේ තමයි අපි පෙම්වතුන් වෙලා විවාහය දක්වා දුරාවේ.
महेश कालया पौद्गलिक जीवित प्रसिद्ध कलेन है ऐकते हेतु मम मगे पलवेनी पेंबतागन सहन कथा कला ए संबंधे जनप्रिय कला එයා වෙන සම්බන්ධ තියාගෙන ඉඳලා අපේ සම්බන්ධය නතර වුණා. ඒ නිසා මට මගේ පව ජීවිතය රැකගන්න ඕන වුණා. දෙවෙනි දරුවා හම්බ වෙනකල් මම විවාහ ජීවිතයේ දේවල් සමාජ මාධ්‍ය වලින් ප්‍රසිද්ධ කළේ නැහැ. මගේ සැමියාත් ඒකට බලපෑම් කළේ නැහැ. එයා එයාගේ Facebook පිටුවේ ඡායාරූප දැම්මා. සම්පත් පාඩුවේ ඉන්න කෙනේ. මට වඩා එයා අවුරුදු 10ක් වැඩිමල්. හරිම තේරුම් ගැනීමක් එයාට තියෙනවා. ඒ නිසා එයා මට කිසිම දෙයකට බල කළේ නැහැ. ඉතින් අද වීඩියෝව ගැන ඔබට මොකද හිතෙන්නේ? වීඩියෝවට පුංචි ලයික් එකක් දාන ගමන් ඔයාට මොකද හිතෙන්නේ කියලාත් කමෙන්ට් සෙක්ෂන් එකේ ඉදිරිපත් කරන්න. ඒ වගේම තමයි මහේෂ් මදුෂංකට ආදරය කරන රසිකයෝ ගොඩක් අපේ ලංකාවේ ඉන්නවනේ. එයාලටත් ඇයගේ අලුත්ම තොරතුරු දැනගන්න වීඩියෝවට ලයික් එකක් දාන අතරවාරයේදී ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝවකින් ඔබව හමු වෙන තෙක් අදට මම සමුගන්නම්.